ඔන්න ඉතින් අපි අද ආවා ගැමියා ෆාම් 2 එකට. අයියේ මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද හරිතාගාර වගාව කියන්නේ මොකද්ද කියන එක සහ ඒක අපිට කොහොමද වැදගත් වෙන්නේ කියන එක ගැන? ඔව් ඉතින් ඇත්තටම හරිතාගාර වගාව කියන්නේ සාමාන්‍ය විදිහට අපි සාම්ප්‍රදායික විදිහට අර අමුඩ ගහගෙන උදළු කලින් තියාගෙන කරන වගාව නෙමෙයි. ඒ කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඒ කියන්නේ අක්කර 100ක් වුණත් විනාඩි 5න් වතුර දාන්න පුළුවන්. විනාඩි 5න් අපි එතන හිටියේ නැත්තම් ඔව් පෝර වුණත් ඔටෝ වැටෙන ඊළඟට පොඩක් ඇඩ්වාන්ස් විදියට. මොකද දැන් යන රැල්ලත් එක්ක දැන් ලෝකෙම AI පැත්තටනේ යන්නේ. ඉතින් ඔව් අන්න ඒ විදිහට යන්න පුළුවන්. ඊළඟට ගොඩාක් වෙලාවට දැන් රටෙන් රටට දැන් සමහර රටවල් වල හිම වැටෙනවා. ඒකෙන් බේරෙන්නේ කොහොමද කියලා ඒගොල්ලෝ කරනවා. හිම කාලේට කොහොමද වගා කරන්නේ? ඉතින් අපේ රටවල් වල කෘමි සතුන්ගෙන් වැස්සෙන් රස්නේ වැඩි නම් ඒකෙන් ආරක්ෂා කරගෙන ඒ ශාකයට අවශ්‍ය ප්‍රමාණය. ඉතින් ඕන කෙනෙක් දැන් අපි වුණත් ගෙදරක රස්නේ වැඩි නම් AC එකක් දාගන්නේ. අන්න ඒ වගේ ඒ ගහටත් හොඳම ප්‍රශස්ත මට්ටම හදලා දීලා හොඳ අස්වැන්නක් හද ගන්න එක තමයි හරි. අනික ඕකේ විශේෂත්වය දේ තමයි ගොඩාක් වස විස නැතුව මේ දේ කරන්න පුළුවන්. ඉතින් ඒක අනාගත පරපුරටම හොඳයි. එතකොට අයියේ මට දැනගන්න පුළුවන්ද හරිතාගාර වගාවේදී ඒ කියන්නේ වගා කරන තවත් ක්‍රම තියෙනවද මේක? ඔව් ඒ කියන්නේ දැන් මෙහෙමයි, දැන් මේක ඇවිල්ලා ටොප් වෙට් විදිහට. ඉතින් අපිට ඒක එක එක කෙනාට එක එක විදිහට වගා කරන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ අතේ තියෙන මුදලට. දැන් මේ විදිහට සාමාන්‍ය වගා කරන්න ගියාම ටිකක් මුදලක් යනවා. මොකද GI බට දාලා හදලා තියෙන්නේ. එතකොට දැන් ඒක සාමාන්‍යයෙන් අර සෙමි විදිහට ඒ කියන්නේ අර්ධ හරිතාගාර තියෙනවා, පූර්ණ හරිතාගාර තියෙනවා, තවත් පොඩ්ඩක් ඇඩ්වාන්ස් කරපුවා තියෙනවා. මම මේ සරල භාෂාවෙන් කිව්වේ. ඉතින් අර්ධ විදිහට අපි ගත්තොත් සෙවණ දැල් දාලා නිකන් ආරක්ෂිත ගෘහ වගේ දේවල්. ඒ කියන්නේ එතකොට උඩින් මේකේ නම් දාලා තියෙන UV polythene එකක්. එතකොට වැස්සත් ඊළඟට සාමාන්‍ය අවුවත් ආවත් අවුව කෙලින්ම වැටෙන්නේ නෑ. අර ඩිෆියුස් පොලිතින් එක හරහා බෙදිලා යන්නේ. හැබැයි සමහර හරිතාගාරවල එතකොට ෂේඩ් නෙට් එක දාන්න ඔය නයි මිරිස් වගේ දේවල් වගා කරන්න ඒක ගන්න. හැබැයි එතකොට වැහි කාලෙදි ඒක අපිට පොඩ්ඩක් කන්ට්‍රෝල් කරගන්න අමාරුයි. ඉතින් ඒ වගේ ගැටලු තියෙනවා. හැබැයි ඒක රටෙන් රටට වෙනස්. දැන් සමහර රටවල් වල අපි ට්‍රැවල් කරනකොට දකිනවා ඒගොල්ලෝ අර කොස්ට් එක අඩු කරන්න උණ බට වලින් හරිතාගාර හදලා තියෙනවා. ඒතර පවතින්නේ නෑ. සමහරට ඉතින් අවුරුද්දක් විතර ඒගොල්ලෝ ඒ හරිතාගාරයෙන් අස්වැන්න ගන්නවා. එතකොට දැන් මේ අපි හදලා තියෙන්නේ මේ කොළඹ දිස්ත්‍රික්කයට ගැලපෙන්න දැන් අර හරිතාගාරය ගත්තොත් ටොප් එන්ඩ්, මේක සෝටු. ඒ කියන්නේ ටොප් එන්ඩ් කියන්නේ මේකේ රස්නේ පිට කරනකොට උඩින් පොඩි තව වහලක් හරහා ඒ එතනින් තමයි පිට වෙන්නේ. එතකොට සෝටුත් වල මෙහෙම හැඩයට තියෙන එතනින් රස්නේ පිට වෙනවා. එතකොට අපි දැන් නුවර එළිය වගේ පළාත් වලට ගත්තොත් කෙලින්ම මෙහෙම රවාකාරව හරිතාගාරය තියෙනවා. මොකද රස්නේ ඒ පැත්තේ සීතල දේශගුණයක් තියෙනවා. එතකොට අපි සමහර රටවල් වලදී ඒ කියන්නේ ඔය ඩුබායි වගේ ට්‍රැවල් කරනකොට දකිනා ඒගොල්ලෝ ගොඩාක් වෙලාවට තියෙන්නේ එක්කෝ AC කරලා ඊළඟට වෙට් පෑඩ් දාලා. ඒ කියන්නේ වාහනයක රේඩියේටර් එක වගේ එක පැත්තකින් වතුර ගලන් යනවා DL එක වගේ ස්ක්‍රීන් වෝටර්ෆෝල් එකක් වගේ අනිත් පැත්තෙන් ලොකු එක්සෝස් ෆෑන් දාලා අදිනවා. ඊළඟට සමහර ඒවා එක එක ලෙවල් එකට ඇඩ්වාන්ස්. ඒ කියන්නේ වතුර ටික දැන් අපේ මේ හරිතාගාරවල මම විදේශ රටවල හිටියත් ඔටෝමැටික් වතුර දාන්න පුළුවන්. ඒ කියන්නේ ඔටෝ ටයිමර්ස් ටෙම්පරේචර් කන්ට්‍රෝල් හරහා වෙනවා. ටෙම්පරේචර් කන්ට්‍රෝල් හරහා මිස්ටර්ස් ඔන් වෙලා කූල් වෙනවා. ඊළඟට ටයිමර්ස් හරහා වතුර වැටෙනවා. දැන් සමහර ඒවා ඔය AI තාක්ෂණයෙන් මේ ග්‍රෝ බෑග් එකේ තියෙන pH අගය, එතකොට ඒකට ජලය මදිද, EC එක, ඒ වගේ ලෙවල් එකටම කන්ට්‍රෝල් වෙනවා. ඉතින් ඔය සමහර රටවල් වල ඊළඟට ඒ ශාකයේ තියෙන ලෙඩ පවා අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. මොනිටරින් කියන්නේ. ඔව් අනිවාර්යෙන් ක්‍රොප් මොනිටරින් වගේ සිස්ටම් පවා එනවා. ඉතින් එන්න එන්න මේක ඇඩ්වාන්ස් වෙවි යනවා. ඉතින් එහෙම ඇඩ්වාන්ස් වෙන්න වෙන්න අපිට වැඩි හාවෙස්ට් එකක් හොඳ ඔව් ඉන්කම් එකක් ගන්න පුළුවන්. එතකොට අපිට හරිතාගාර වල වගා කරන්න පුළුවන් භෝග මොනවද? ලෝකේ ඕන ගහක් වගා කරන්න පුළුවන්. ඉතින් ඔය සමහර රටවල් වල කොස් ගසුත් වගා කරනවා. කෙසෙල් ගසුත් වගා කරනවා, අඹ ගසුත් වගා කරනවා. හැබැයි මේ ඇවිල්ලා මං මේ මෙතන මේ ඇවිල්ලා හදලා තියෙන්නේ කෙලින්ම සලාද බිබින්න. එහා පැත්තේ තියෙනවා ඉරිඟු. අතන තියෙනවා කෙලින්ම ගෝවා. එහා පැත්තේ හරිතාගාරේ තියෙනවා තක්කලි. ඊළඟට අතන හරිතාගාරේ තියෙනවා නයි මිරිස්. එහා පැත්තේ අර හරිතාගාරේ තියෙනවා බුලත්. අර හරිතාගාරේ තියෙනවා වට්ටක්කා මාළු මිරිස්. ඉතින් මේ මං මෙතන මේ තියෙන වටේ තියෙන හරිතාගාරවල වර්ග කිව්වේ. හැබැයි අපි භෝගයක් මේකට සිලෙක්ට් කරගන්නකොට ඒක වැඩි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. එළියෙත් ලේසියෙන් හැදෙන ඒවා වවලා වැඩක් නෑ. ඊළඟට ස්ව පරාගණ වෙන්න ඕනේ. දැන් මේ ශාකේ දැන් මං ගිහිල්ලා මේ මල් දෙක ගගා ඉන්න දඟලන්න දෙයක් නෑ. ඔටෝමැටික්ලි ස්ව පරාගණ වෙනවා. මොකද මේකට කෙලින්ම මී මැස්සෝ වගේ සතුන්ට එන්න ඒ විදිහක් නැති හින්දා ඒ දේ. ඊළඟට හොඳ මිලක් තියෙන්න ඕනේ. දැන් ගොඩාක් මිල පහළ බහින භෝග දාලා වැඩක් නෑ. ඉතින් අර ඒ වගේ මිල වැඩි එළිය වගා කරන්න අමාරු ප්‍රොෆිට් එක වැඩියෙන් ගන්න පුළුවන් වර්ග වලට යන එක තමයි හොඳ. ඉතින් සමහර අය දීර්ඝ කාලීන ඒවා අස්වැන්න එන ඔය වැනිලා වගේ දේවල්. ඉතින් වැනිලා වගේ ගියොත් අවුරුදු 3-4න් තමයි හරිතාගාරේ එන්නේ. එතකන් සල්ලි හිර කරගෙන ඉන්න ඕනේ. ඉතින් අපි නම් මේ දාලා තියෙන්නේ මාසෙන් එන. දැන් මේ ගත්තොත් මේ සලාද පිපිඤ්ඤා මේක මාසෙන් පස්සේ අස්වැන්න එනවා. දැන් මේක මාසයයි මේ. මාසයයි යට. ඔව් මාසයයි දැන් මේ කරල් එනවා. දැන් වුණත් කරල් කීපයක් යටින් කපඩන්න පුළුවන්. ලබන සතිය වෙනකොට මේකේ කිලෝ 50ක් විතර මෙතනින් දවසට කැඩෙනවා. දවස් දෙකෙන් දෙකට කැඩෙනවා. එතකොට අයියේ දැන් මේකේ හරිතාගාරේ මේ භෝග අස්වැන්න කොහොමද වැඩි කරන්නේ? ඔව් ඉතින් භෝග අස්වැන්න වැඩි කරගන්න ගොඩක් ක්‍රම තියෙනවා. එකක් තමයි ඇත්තටම හරිතාගාරය තියෙනකොට අස්වැන්න වැඩි වෙනවා. මොකද කෘමි පාලනය ඊළඟට දේශගුණික ඔය වැස්ස ඇවිල්ලා ශාකයට හානි වෙන්නේ නැති හින්දා. හැබැයි එතකොට ඊළඟට අපි බලන්න ඕනේ ඊට එහා. ඊළඟට රස්නේ වැඩි නම් මේකේ රස්නේ අඩු කරගන්න ඕනේ. ඉතින් ආර්ද්‍රතාවය වැඩි නම් ඒක කන්ට්‍රෝල් කරගන්න ඕනේ. ඊළඟට අපිට මේවට දෙන පෝෂණය. මේවා දැන් ඇත්තටම ගත්තොත් මේ හරිතාගාරේ බිම නෙමෙයි වවලා තියෙන්නේ ග්‍රෝ බෑග් වල. ඒතකොට ග්‍රෝ බෑග් වල මාධ්‍ය පෝෂණය. ඊළඟට ඒවට තනිකරම රසායනික පෝර යනවට වඩා ඒවට කාබනික ද්‍රව්‍යත් එකතු වුනහම අර ස්වභාවික ක්ෂුද්‍ර ජීවි ගහනයත් එක්ක හොඳ අස්වැන්නක් ගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි මේවට අපිට එක එක දේවල් දෙන්න පුළුවන්. ඒ කියන්නේ මොනවා හරි විටමින් වර්ග ඊළඟට මේ මල් වැඩියෙන් උත්තේජනය කරන්න එක එක හෝමෝන වර්ග. ඒවා ස්වභාවික ද්‍රව්‍ය වලින් අපිට හදලා දෙන්නත් පුළුවන්. ඊළඟට හදිසිය හරි අපිට සැකයක් තියෙනවා නම් ඔය කෘමි විකර්ෂක. ඊළඟට දැන් ශාකයකට අපි හිතමු අපි දවසට එක සැරයක් වතුර දානවට වඩා මේකට අපිට ෂෙඩියුල් කරලා දවසට 4-5 සැරයක පොඩ පොඩ්ඩක් දෙන්න පුළුවන්. දැන් ඔය අපි ඇක්වාපොනික් සිස්ටම් වල එහෙම ඊළඟට ඔය ඒ වගේ මෙතඩ් වලට තමයි යන්නේ. ඒ කියන්නේ පැයෙන් පැයට වතුර ඔටෝමැටික් වැටෙනවා. ඉතින් අර අන්න ඒ වගේ ක්‍රම වලින් අපිට එක එක දැන් මේ ශාකයට අවශ්‍ය සැප දෙන්න දෙන්න ශාකය අපිට අස්වැන්න වැඩිපුර දෙනවා. ඉතින් ඒ වගේ පොඩි සරල ක්‍රම වලින් මේක වැඩි කරගන්න. එතකොට අයියේ දැන් අපි හරිතාගාර ගෘහයක් තුළ වගා කරනකොට අපි මේක තුළ සිදුවන තාක්ෂණික ක්‍රම ගැන කතා කරොත් මොනවද වෙන්නේ? ඔව් ඒක ඉතින් එක එක අය දැන් සමහර අය බිම පාත්ති දාලා වවනවා. දැන් මේක ඇවිල්ලා ඊට එහා ලෙවල් එකට ගිහින් තියෙන්නේ. මොකද පාත්ති දාලා වැව්වහම දැන් ගහෙන් ගහට එක එක ලෙඩක් බෝ වෙන්න පුළුවන්. මූල පද්ධතිය හරහා ඔය දිලීර රෝග වගේ. හැබැයි අපි මෙතෙන්දි භාවිතා කරලා තියෙන ග්‍රෝ බෑග්. ඉතින් මේ ග්‍රෝ බෑග් වල සුපිරියට වැවෙනවා. මොකද මේවා කාබනික මාධ්‍යවල පොහොරත් එක්කලා. ඒ කියන්නේ ඔය කුකුල් පොහොර, කරදහයිය, රොක් ෆොස්ෆේට් ඒ වගේ දේවල් එක්කලා හොඳ මාධ්‍යයක් දීලා තියෙන්නේ. ඒ එක දෙයක්. ඊළඟට මේකට දැන් අපි අතින් වතුර දාන වෙනුවට අර ADB line හරහා ගිහිල්ලා ඩ්‍රිප් ඉරිගේෂන් වලින් බින්දු බින්දු ඒ ගහට අවශ්‍ය ප්‍රමාණය මූල පද්ධතියට විතරයි. එතකොට ගහ නිකන් බොරුවට තෙමලා අර හොඳ මල් ටික හලන්නේ නැහැ. මූල පද්ධතියට විතරයි. ඒකත් පොඩි කාලේ අපිට පුළුවන් මිලිලීටර් 300ක් දෙන්න, ලොකු වෙනකොට දැන් මේවට දෙන ලීටරයක් වගේ. ඉතින් ඒ ගහට අවශ්‍ය ප්‍රමාණය තමයි දීලා තියෙන්නේ. ඉතින් ඊළඟට තව දෙයක් තමයි දැන් අපි හිතමු හරිතාගාරේ උෂ්ණත්වය පාලනය කරන්න. එතකොට අපිට මිස්ටර්ස් භාවිතා කරන්න පුළුවන්. ඊළඟට ඒක එක වෙන වෙන්ටිලේෂන් සිස්ටම්, එක්සෝස් ෆෑන් දාලා අනිත් පැත්තෙන් වෙට් පෑඩ් වගේ සිස්ටම් භාවිතා කරන්න පුළුවන්. ඊළඟට ගෙයක් ඇතුලේ නම් අඳුරු තැනක් නම් එතෙන්ට අපිට ඔය UV light වගේ ඒවා මාරණය කරලා මේ ඒ කියන්නේ ලයිට් දීලා මේවා හරිත නිෂ්පාදනය වැඩි කරලා අස්වැන්න ගන්න පුළුවන්. ඉතින් ඒවා ඇත්තටම හරිතාගාර වලට විතරක් නෙමෙයි මේ වගේ ක්‍රම වලින් එළිය වගා. දැන් අපි හිතමු ඩ්‍රැගන් ෆෘට් වගාවලදී මං පිටරට ට්‍රැවල් කරනකොට දැකලා තියෙනවා ඒ රටවල් වල බල්බ් බල්බ් දාලා වගේ. අපේ ඩ්‍රැගන් ෆෘට් වතු වල එහෙම නෑ. එතකොට ඒ හේතුව මොකද? ඒගොල්ලෝ රෑට ලයිට් දාලා තියෙන්නේ. අර ඒකේ රස්නය ආලෝකය වැඩි දෙයක් ලබා දෙයි. ඉතින් ඊළඟට මේවා තව දෙයක් තමයි අපිට කරන්න පුළුවන්. මේ වගේ ඔය පස්ස මොනිටර් කරන්න පුළුවන්. ඊළඟට ඒකේ ටෙම්පරේචර් එක මොනිටර් කරන්න පුළුවන්. ඒ ගහක ලෙඩක් තියෙනවනේ ඒක මොනිටර් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ අර AI පැත්තත් එක්ක ජොයින් වෙලා ගොඩාක් ඇඩ්වාන්ස් විදිහට වැඩි කරගන්න පුළුවන්. පහසුවෙන් අපිට හැමදේම කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්. දැන් අපි කතා කරොත් සාම්ප්‍රදායික ගොවිතැනට වඩා හරිතාගාර ගොවිතැනේදී තියෙන වාසි. ඔව්, ඒක එක එක දේවල් වලට එහෙම අපි කියන්න බෑ හැමදේම සාම්ප්‍රදායිකව තැන හොඳ නෑ කියලා. දැන් සමහර වර්ග දැන් අපි වුණත් ඔය වඳුරු මෑ දැහුවොත් කපු කුයිනිස්ස ගත්තොත් ඒ වගේ එළිය වගා කරන්න පුළුවන් දේවල් සාම්ප්‍රදායික විදිහට වගා කරනවා. හැබැයි මේවා ඇවිල්ලා නිකන් අර බොයිලර් කුකුල්ලු වගේ. දැන් බොයිලර් කුකුල්ලු එළිය දාගෙන කරාම සත්තුන්ට ගොදුරු වෙලා මැරිලා යනවා. ඉතින් ඒ හින්දා තමයි මිනිස්සු ඇතුලේ කරන්නේ. එතකොට ඒ වගේ තමයි මේවත් ඇවිල්ලා දෙමුහුම්. ඒ කියන්නේ සමහර මෙයාගේ පිය පරම්පරාව එකක් මව් පරම්පරාවේ උදාහරණයක් ගත්තොත් ලංකාවේ වුණත් හදනවා MICH වගේ බීජ වර්ගයක. එතකොට එක වර්ගයක M Galkiriyagama කියන විශේෂය, අනිත් පැත්තේ වැරණියා මිරිස් එක, ඒ දෙක පුට්ටු කරලා ඒකෙන් ගන්න මල් වලින් එන පැලෙන් MICH හදනවා. ඉතින් අන්න ඒ වගේ තමයි මේවත්. ඉතින් මේවා ඇවිල්ලා පොඩ්ඩක් නැත්තම් ලෙඩ හැදෙනවා. හැබැයි ඉතින් ඒ හින්දා තමයි මේ හරිතාගාරවල වෙන්නේ. ඉතින් සාම්ප්‍රදායික ක්‍රමේදී එහෙම බෑ, අපිට වැස්ස කන්ට්‍රෝල් කරන්න බෑනේ. ඉතින් අපිට වැස්ස කන්ට්‍රෝල් කරන්න බැරි වුණාට අපි දැන් මේකේ වහලයක් ගහලා වැස්සට තෙමෙන්නේ නැති කරලා තියෙනවා. ඉතින් ඒක අපි දැනගන්න ඕනේ. දැන් මුහුද යනකොට වුණත් අපිට වැස්ස හුළඟ බැරි වුණාට අපිට රුවලක් බැඳගෙන බෝට්ටුව ඒ දිශාව වෙනස් කරා. ඒ වගේම දෙයක් තමයි මේකෙත් වෙන්නේ. ඉතින් අනිත් එක තමයි අරකට ගොඩාක් ලේබර් ඉන්වොල්ව්මන්ට් එකක් ඕන. ඉතින් අපි හිතන්නකෝ නිකන් ගෙදරක ඉන්න පොඩ්ඩක් අසනීප තත්ත්වයෙන් ඉන්න නැත්තම් වයසක අම්මා කෙනෙක්ට තාත්තා කෙනෙක්ට ඊළඟට පිටරට ඉන්න එයාට ගොඩාක් කාර්යබහුල කෙනෙක්ට එළිය වගා කරන්න බෑ. එයාගේ සමහර විට එයාට වගාව බලන්න එන්න වෙන්නේ. හැබැයි හරිතාගාරවලදී එයාට එහෙම නෑ, ෆෝන් එකෙන් වුණත් වතුර සිස්ටම් අරින්න පුළුවන්. ඔව්, ඒවා පාලනය කරන්න පුළුවන්. ඊළඟට ඒ අර අම්මලා තාත්තලට වුණත් මේකද මේවැ ඇවිල්ලා දාඩිය දාගෙන එන්නේ නෑ, වල් පැලයක්වත් එන්නේ නෑ, බිම මල්ච් ෂීට් දාලා ග්‍රෝ බෑග් වල වවන්නේ. ඉතින් ලෙඩ වෙන්නේ නැහැ. ඉතින් ඒවා හැමදේම ඔටෝමැටික් හින්දා මහන්සියක් නෑ. අනික සුළු දවසට පැය භාගයක් ගත කළත් ඇති වගාව නිරීක්ෂණය කරලා අර දිනපතා හොඳ ෂෙඩියුල් එකකට යනවා නම් හොඳ අස්වැන්නක් ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි සාම්ප්‍රදායික ගොනිතාවේ වෙනස් වෙන්නේ. හැබැයි ඉතින් ඒක කියලා අපිට සාම්ප්‍රදායික ගොවිතැන වැරදීම කියන්නත් බෑ. ඒවත් ගොඩාක් ක්‍රම තියෙනවා. දැනටත් ඔය වී වගේ දේවල් සාම්ප්‍රදායික ක්‍රමයට තමයි වගා කරන්නේ. හැබැයි අපි ඔය ජපන් වගේ රටවල් වල දැකලා තියෙනවා ඒගොල්ලෝ රූෆ් ටොප් වල ටැංකි ගගෙන වහලවල් වල හිටන් වී වුණත් වගා කරනවා. එතකොට අර යල මහ කියලා කන්න නැහැ, ඕන කාලෙක වගා කරන්නේ. ඊළඟට අනිත් දාසිය තමයි දැන් හරිතාගාරවල වගා කරනකොට කන්න නැති හින්දා එළියේ අස්වැන්න අඩු කාලෙට, එළියේ අඩු කාලෙට සාමාන්‍යයෙන් ඕන දෙයක මිල ඉහළ යනවා. ඒ කාලෙට අපි මේකෙන් අස්වැන්න දෙන්න පුළුවන් හින්දා හොඳ ප්‍රොෆිට් එකක් ගන්නවා. එතකොට අයියේ දැන් අපි ඕනම දෙයක් ගත්තට පස්සේ ඕනම දෙයක තියෙන වාසි අවාසි කියලා දැන් අපි හරිතාගාර ගෘහයක් ගත්තොත් මේකේ තියෙන අභියෝගතා මොනවද? ඔව්, ඉතින් එකම අභියෝගතාවය තමයි මේකට වැඩි මුදලක් මුලින් ආයෝජනය කරන්න ඕනේ. ඒ මුදලක් ගියාට මේ හම්බෙන ගාන වැඩි. ඔව්, ගාන වැඩි. ඉතින් ඒක දැන් ඕන බිස්නස් එකක් ගත්තාම ඒක තමයි. හැබැයි ඒවට ඕන තරම් ක්‍රම තියෙනවා. දැන් ලංකාවේ අපි මෙහෙම වුණාට මං දැකලා තියෙනවා ඔය තායිලන්තයෙන්ම බැලුවාම නිකන් මෙතන ඉඳන් බැලුවොත් තනිකර හරිතාගාරම තියෙනවා. එතකොට ඒගොල්ලෝ අර අඩු මුදලට මේවට UV polythene වගේ ඒවා ඒ රටවල් වල නිෂ්පාදනය වෙන හින්දා ඒක දෙයක්. ඊළඟට මම දැන් ඔය නේපාලේ ගියාම දැක්කා මේ මොඩල් එකේ හරිතාගාර තියෙන්නේ 10%ක් වගේ 90%ක්ම තියෙන්නේ උණ බම්බු වලින්. එතකොට එහෙ ගොවීන් අර නටන්න බැරි විදිහට පොළොව ඇදයි වගේ අපේ මිනිස්සු දැඟලුවට එහෙ අය එහෙම නෙමෙයි. ඒගොල්ලෝ උණ බම්බු වලින් තමයි හරිතාගාරය හදලා තියෙන්නේ. එතකොට මේකට යන GI බටවල කොස්ට් එක තනිකරම අඩු වෙලා. හැබැයි ඒක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ දීර්ඝ කාලී. ඉතින් දීර්ඝ කාලී වෙනවා නම් අපි පැවැත්ම ගැන හිතන්න ඕන. දැන් මේ වගේ හරිතාගාරවල අවුරුදු 20ක් 30ක් ගියත් මුකුත් වෙන්නේ නැහැ. හොඳ ස්ට්‍රක්චර් එකක් තියෙන හින්දා. මේවා වුණත් අවුරුදු 5කින් විතර ඉටි කොළ පොලිතින් වගේ දේවල් මාරු කරගන්න ඕන. ඊළඟට අනිත් දේ තමයි මේවායිදි වගාවලට එන සත්ව හානි. දැන් හරිතාගාරයකට දැන් දැලට ගෑවෙන්න අපි වල් පැලයි ඔක්කොම තිබ්බොත් දැලේ ගෑවිලා දැලේ ඒ කොලේ ගෑවුනහම කොලේ බිත්තර දාලා සතාට එන්න බැරි වුණා පැටියා ඇතුලෙන් මේ බිත්තරේ පුපුර ඇතුලේ බෝ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ හරිතාගාරේ වෙනම ඇතුල් වෙන කුටියේ දොරවල් ඇරලා දැම්මොත් ඔටෝ හුළඟ හරහා සත්තු ඇවිල්ලා බෝ වෙන්න පුළුවන්. අපි හිතමු උදාහරණයක් විදිහට දැලඹුවෙක් ආවා කියලා. එතකොට මේ දැලඹුව කන්න මෙතන වෙනම කිසිම සතෙක් නෑ. කුරුල්ලෙක්වත් නෑ. එතකොට අර එළිය වගාවල එහෙම නෙමෙයි, අපේ වස මේ අපෙන් ඉන්න සතෙක් ඉන්නවනම් ඌව කන්න තව පලිබෝධ, ඒ කියන්නේ ඌගේ නිකන් ආහාර දාමේ වෙන සත්තු ඉන්නවා. එතකොට අර බෝවීම අඩු. හැබැයි ඇතුලේදී එහෙම නෙමෙයි, සතෙක් ආවොත් බෝවීම අරිට වඩා ඩබල් වෙලා තමයි බෝ වෙන්නේ. ඉතින් අන්න ඒ වගේ අපේම ගැටලු මත තමයි දෙන්නේ. ඉතින් ඒව තමයි අභියෝග. ඉතින් අපි ඒව හරියට සනීප ආරක්ෂාව හරි ෂෙඩියුල් එකකට පෝර වතුර, ඊළඟට අපිට දෙන්න ඕන බෙහෙත් වර්ග ඒව දෙනවා නම් මේවා හරි සරලව කරන්න පුළුවන්. එතකොට අයියා හරිතාගාර ගොවිතැන ගත්තොත් අපි සාමාන්‍යයෙන් මේක කොහොමද තිරසාර ක්‍රමයක් විදිහට බලපාන්නේ? ඔව්, ඉතින් ඕන දෙයක එහෙම දෙයක් තියෙනවා. දැන් අපි දකිනවා දැන් එළියේ වගා කරනකොට. මිනිස්සු ස්ප්‍රේ වස ගහනවා. හැබැයි මේවැදි වස භාවිතය ගොඩක් අඩුයි. ඊළඟට අනිත් දේ තමයි එතකොට සීමාවක් නෑ. දැන් අපි හිතමු වැස්සක් වැහුවොත් ඒක ස්ප්‍රේ කරනවා, ආයේ පායපු ගමන් ආයේ ගහන්න වෙනවා. ඊළඟට ගෙඩි කඩන්න තියෙද්දි වුණත් වස ගහනවා. එතකොට අපි කඩන. ඉතින් හොඳම දෙයක් තමයි ඇත්තටම අර වෙඩි තියලා මරනවට වඩා භයානකයි ගොවියෝ. ගොවියෝ ඒ කියන්නේ මම මේ ගොවියට වරදක් කියනව නෙමෙයි. මිනිස්සු ඊට වඩා මරනවා. මොකද ගොවියෝ ඇවිල්ලා කෙලින්ම තමන්ට මං දැකලා තියෙනවා සමහර ගොවීන් තමන්ට වෙනම ගස් හත අටක් වෙනම වගාගෙන තියෙන. ඒ තමන්ට කන්න වස ගහන්න නැතුව අර පිට මිනිස්සුන්ට දෙන්න වස ගහන ටික තමයි දෙන්නේ. ඉතින් හැබැයි ඒ දේ මේ හරිතාගාර වගාවලදී කරන්න අවශ්‍ය නෑ. ඉතින් ඒ හින්දා අර පරිසරයට හොඳයි, වෙන සතුන්ට හානියක් නෑ. මොකද අරකෙදි සතුන් කෝටි ගාණක් මරලා තමයි. දැන් මේකෙදි අපි සතුන් මරීමට වඩා සතුන්ට එන්න නැතුව අපි කොටු කරගෙන තිබීමක් තමයි මෙතෙන්දි කරන්නේ. ඉතින් ඊළඟට මේකෙන් පරිසරයට දැන් ඔය අපි හිතමු එක එක පොහොර වර්ග, රසායනික පොහොර වර්ග ගොඩාක් පරිසරයට හානි වුණාම ඊළඟට එකතු වුණාම ඒවා එක එක පහත් බිම් වලට, ගංගා ඇළ දොළ ඒ වලට එකතු වෙනවා. ඒ හින්දා ඔය අපි අහලා තියෙනවද ලංකාවේ වුණත් ඩොක්ටර්ස්ලා එහෙම කියනවා වකුගඩු අමාරු ඒ වගේ අර බෝ නොවන රෝග ඇති වෙනවා කියලා. ඉතින් ඒ වගේ දේවල් මේකෙදි වෙන්නේ නැහැ. මොකද මේවේ පොහොරක් දුන්නත් අවශ්‍ය ප්‍රමාණය විතරයි ශාකයට දෙන්නේ. ඊළඟට මොනවා හරි අත්‍යවශ්‍ය මොහොතකදී ඔබට කෙමිකල් එකක් ස්ප්‍රේ කරන්න වුණත් ඒක හරිතාගාරයෙන් පිටට යන්නේ නැහැ, ඒ ශාක වලට විතරයි. ඉතින් ඒ වගේ ගොඩාක් වාසි තියෙනවා. ඉතින් පරිසරයට, ස්වභාව දහමට, මිනිසුන්ගේ ආර්ථික මට්ටමට. මොකද අර වස විස වලට වියදම් කරන ඒවායින් අර පිටරට තියෙන කොහෙවත් තියෙන බහුජාතික සමාගම් තමයි පොහොසත් වෙන්නේ. හැබැයි ඒ දේ ගොඩාක් අඩු වෙනවා. ඉතින් පොකට් එකටත් හොඳයි, මිනිස්සුන්ටත් හොඳයි. ඊළඟට අපි දන්නවා දැන් කැන්සර් හොස්පිටල් ගත්තා ලංකාවේ ඉස්සර පොඩියට තිබ්බේ, දැන් ඒක මෙහෙම ලොකු වෙලා කැන්සර් හොස්පිටල් එකේ මෙතන ඉඳන් එහාට යන්න පයින් යන්නම පැය කාලක් විතර යනවා. ඒ කියන්නේ එච්චර ලොකු වෙලා මිනිස්සුන්ට ලෙඩ වැඩි. ඉතින් ඒවා අපි කෑමත් එක්ක තමයි අපි දකිනවා ගොඩක් පිටරටවල් වල ට්‍රැවල් කරනකොට ඔය ස්වභාව සහ දහමත් එක්ක ඉන්න ස්වභාවික දේවල් කන මිනිස්සුන්ට ලෙඩ අඩුයි. ඉතින් අන්න ඒ දේ අපිට කරන්න පුළුවන්. අපිට අනිත් දේ තමයි අඩු ඉඩ කඩක පොඩි ඉඩක වුණත් දැන් එළියේ අක්කරයක වවන දේ හරිතාගාර පර්චේස් 40ක ඒ ඊට වඩා ලාභයකුත් ගන්න පුළුවන්. හරිතාගාර වගාවේදී ආර්ථික වශයෙන් තියෙන ප්‍රතිලාභ ගැන කතා කරොත්? ඔව්, ප්‍රතිලාභ ගත්තොත් අපිට ඕන කෙනෙක්ට දෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපිට සමහර වෙලාවට එළියේ වගා කරන එක පිට රටකට එක්ස්පෝර්ට් කරන්න බෑ. එක්ස්පෝර්ට් කරොත් ඒගොල්ලෝ ඒ කන්ටේනරේම හයවර වල එවෙනවා. සමහර රටවල් වල මොකද ඒගොල්ලන්ගේ තියෙනවා මේක ඕගැනික්ද මේවා නැත්තම් එක එක සර්ටිෆිකේට්. දැන් හරිතාගාර වලට පහසුවෙන් ගැප් සර්ටිෆිකේට්. ඒ කියන්නේ good agriculture practices විදිහට භාවිතා කරලා, ඒ කියන්නේ කියලා වගකීමක් ඇතුව යවන්න පුළුවන්. ඉතින් ඒ වගේ එක්ස්පෝර්ට් මාකට් එක අපිට ටච් කරන්න ලේසි. ඊළඟට අපි දැන් සමහර වෙලාවට එළියේ ඒවායේ වසත් ගහනවා. වස නොගැව්වොත් පණුවෝ. එතකොට අපි එළියෙන් ලස්සනට තිබ්බට ඇතුලේ පණුවෝ ප්‍රශ්න වෙනවා. හැබැයි මේවා එහෙම වෙන්නේ නෑ. ඕනේ වෙලාවක හෝදන්න නැතුව වුණත් කඩාගෙන කන්න පුළුවන් තියෙනවා. ඉතින් ඊළඟට නාස්තිය කොච්චරද? එළියේදී වස ගහනවා, ගෙඩි නාස්ති වෙනවා, ඊළඟට ට්‍රාන්ස්පෝර්ට් එකේදී තැලිලා පොඩි වෙලා යනවා. නමුත් මේවා එහෙම නෙමෙයි හරි පිළිවෙලට වගා කරන්නේ. පාරවල් තියලා ඇවිදින්න පුළුවන් විදියට වෙනම කඩලා ලස්සනට පැක් කරලා අර වෙනම ලෙවල් එකකට තමයි දැන් අපි වුණත් නිකන් පේව්මන්ට් එකේ තියෙන අර අපිරිසිදු කඩයකින් කෑම කනවට වඩා හොඳට ලස්සනට AC කරලා හොඳට පිරිසිදුව ක්ලීන් කරලා හොඳට ඇඳුමක් ඇඳගෙන ප්‍රොෆෙෂනල් විදියට වේටර් කෙනෙක් සර්ව් කරන තැනකින් කන්න කැමති. ඉතින් අන්න ඒ වගේ තමයි ඕන පාරිභෝගිකයෙක් මේ වගේ වගාව කන්න. මොකද මේවා දිස්නේ ගහනවා බල්බ් වගේ ලස්සනයි. දැක්ක ගමන් ෆ්‍රෙෂ් ගතියට අර දැන් සාමාන්‍ය එළියේ හදලා වස නාවපු පොහොර බෙහෙත් නාවපු ගෙඩි එකයි මේ ගෙඩි එකයි වෙනස රසේම තියෙනවා. ඉතින් දැන් අපිට කෙල වුණත් තුනනවා මේකේ ගෙඩි දකිනකොට මේ චරපර ගාලා හපලා කන්න හිතෙනවා. ඉතින් අන්න ඒක තමයි ආර්ථික ප්‍රතිලාභය. ඉතින් ඉල්ලුම වැඩි. ඉතින් ඉල්ලුම වැඩි වෙනකොට අපිට පොඩ්ඩක් මාක් අප් එක වැඩි කරලා පොඩි ප්‍රොෆිට් එක වැඩියෙන් ගන්න පුළුවන්. එතකොට හරිතාගාර වගාවක් ආරම්භ කරන්න ඉන්න කෙනෙක්ට මොකද්ද දෙන්න පුළුවන් උපදෙස? ඔව්, ඉතින් එයා ආරම්භ කරනවා නම් මුලින්ම එයා ගොවිතැනට ආසද ඒ දේ දැනගන්න පුළුවන්, එයාට යම් මහන්සියක් දාන්න පුළුවන්ද කියන දේ. අපි දැන් හිතුවොත් මේ හරිතාගාරයක් හැදුවාම ඔටෝමැටික් සල්ලි එනවා කියලා එහෙම එකක් නෑ. අපිට පොඩි කැපකිරීම දවසට පැය භාගයක් හරි වතුර දාන්න, මේ ගස් නිරීක්ෂණය කරන්න, ඒ වගේ දේවල් තියෙනවා. මොකද අපි හැමදේම ඔටෝමැටික් සිස්ටම් තිබ්බත් ඒවා මතම දාන්න හොඳ නැහැ. මොකද අපි ඒව මත දාලා සතියකින් විතර එනකොට ලෙඩක් ඇවිල්ලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගස් වලට ආදරේ ඒ දේ තියෙන්නත් ඕනේ. අනික අපි මතක තියාගන්න ඕන මේකේ return of investment එක ROI එකේදී අපිට මේක ඉන්වෙස්ට්මන්ට් එකක් දාලා මූලිකව යම් කාලයක් ඉන්න ඕනේ ඒ ඉන්වෙස්ට්මන්ට් එක කවර් වෙන්න. හැබැයි ඊට පස්සේ දීර්ඝ හැමදාටම එකම විදිහට ප්‍රොෆිට් එක ගන්න පුළුවන්. ඉතින් එතකොට මේක හැදුවොත් අපි කවුද මේක නඩත්තු කරන්නේ? ඊළඟට අපි කොහොමද මේක දෙන්නේ? ඊළඟට මේවැ අපි හැදුවට පස්සේ දාන භෝගය තීරණය කරන්න ඕන මොන වගේ භෝගයක්ද? ආර්ථිකව අපිට වාසියක් ගන්න පුළුවන්ද? වෙළඳ පොළේ ඉල්ලුමක් තියෙන භෝගයක්ද? ඒ කියන්නේ අපි හිතමු අපි දැන් මේ හද්ද පිටිසර ගමකට වෙලා ඩොටේ ඉඳන් මෙතන බෙල් පෙපර් වවලා මේ බෙල් පෙපර් ටික එතන පෙට්ටි කඩේකට විකුණන්න බෑ. ඒ මිනිස්සු බෙල් පෙපර් කන්නේ නෑ. ඒගොල්ලෝ කන්නේ නයි මිරිස් මාළු මිරිස් වගේ දේවල්. හැබැයි අපි කොළඹ ප්‍රදේශයට නාගරික ප්‍රදේශයට බෙල් පෙපර් දෙන්න පුළුවන්. ඉතින් ඒ අපි මාකට් එකක් ගැන හිතන්න ඕනේ භෝගේ දාන්න ඉස්සෙල්ලා. මොකද හරිතාගාරේ හැදුවා. ඔව් ඉල්ලුම ගැන. දැන් අපි හිතමු සලාද කොළ. දැන් හරිතාගාරවල ඔය හයිඩ්‍රොපොනික් විදියට එහෙම ගොඩක් සලාද කොළ වැය වෙනවා. එතකොට ඒ වැවෙන දේවල් හැබැයි සලාද කොළ අපේ ලංකාවේ මිනිස්සු කොච්චර ගම්බද මිනිස්සු කනවද? එතකොට අපි දැනගන්න ඕනේ ඒ වෙළඳපොළ. එතකොට අපිට ගොඩාක් ට්‍රාන්ස්පෝර්ට් කරන්න තියෙනවා නම් ඒ වගේ භෝගයකට යන්න හොඳ නෑ. ඉතින් අන්න ඒ වගේ ඒවා ගැන හිතන්න ඕනේ. මොකද අපි මේ හරිතාගාරයක් හදද්දි සාමාන්‍ය වගාවකට වඩා ඉන්වෙස්ට්මන්ට් එකක් වැඩිපුර යනවා. නැත්තම් අපිට ඒ ඉන්වෙස්ට්මන්ට් එක ඉර කරගෙන ෆේල් වෙන්නත් වෙනවා. ඉතින් ඒ හින්දා අපි ඒ වගේ දේවල් කරන්න ඕනේ. අනිවාර්යෙන් ඔය දන්න අයගෙන් මීට ඉස්සෙල්ලා හරිතාගාර කරපු අයගෙන් නැත්නම් අපෙන් වුණත් උපදෙස් ගත්තොත් අපි නොමිලේ කියලා දෙන ඕන දෙයක්. ඒ වගේ අයගෙන් උපදෙස් අරන් මේ අවුරුද්දේ මේ කාලේ වවන්න හොඳ මොනවද, මට මේක ගත්තොත් කොච්චර ප්‍රොෆිට් එකක්ද, ඒ වගේ දේවල් අධ්‍යයනය කරලා තමයි. ඒ කියන්නේ හරිතාගාරයක් හැදුවා කියලා දැක්ක ගමන් එහෙම නෑ. ඒ ගැන පොඩ්ඩක් මාසයක් හරි අධ්‍යයනය කරලා තමයි ඒකට මුල පුරන්න ඕනේ. එතකොට හොඳට හොඳ පසුබිමක් එක්ක අර ෆවුන්ඩේෂන් එකක් එක්ක හොඳ ගමනක් යන්න. ඉතින් අයියේ මං ගොඩක් දේවල් දැනගත්තා හරිතාගාර ගෘහයක් තුළ වගා කිරීමේ වාසි ගැන, කොහොමද වගා කරන්නේ කියන එක ගැන. ඉතින් මං දැනගන්න කැමති කවුරු හරි කෙනෙක් සම්බන්ධ වෙන්න කැමති නම් කොහොමද ඒගොල්ලෝ? ඔව් ඉතින් අපෙන් ඕන කෙනෙක් ආවොත් නොමිලේ උපදෙස් ගන්න පුළුවන්. ඉතින් අපේ ආයතනයේ තියෙන පාදුක්ක ඉතින් ගැමිය පාදුක්ක කිව්වොත් දෙන්න පුළුවන්. ඉතින් අනික මල්ලිටත් බොහොම ස්තුතියි අපි බලන්න ආවට. ඉතින් ඕන වෙලාවක කෝල් එකක් ගත්තොත් අපි නොමිලේ උපදෙස් දෙනවා. අනික ඉතින් මතක තියාගන්න ඕන. දැන් මිනිස්සු දැන් සාමාන්‍යයෙන් නිකන් හිතලා බලන්න ඉස්සර අම්මලා තාත්තලා වැඩ කරා. දැන් හිතලා බලන්න දැන් ඉන්න දරුවෙක් ෆෝන් එකෙන් එහා දෙයක් කරයිද? වත්ත පිටිය පොඩ්ඩක් හරි උදුරු ගානවද? ගිහිල්ලා වල් පැලයක් හිටවන. අඩුම ගානේ අම්මට කුස්සිය උයන්නවත් උදව් වෙන්න නෑ. ගෙයක්වත් අතු ගන්න උදව් වෙන්න නෑ. ඉතින් එහෙම පරම්පරාවක් තමයි ඉස්සරහට හැදෙන්නේ. එතකොට ඒ වගේ පරම්පරාවක් ජීවිතේටවත් ඔය උදළු කර තියාගෙන කැති මන්න තියාගෙන එළිය වගා කරන්නේ. එතකොට භූගෝල මිල ඉස්සරහට එන්න එන්න ඉහළ යනවා. ඉතින් මේ කෘෂිකර්මාන්තය ගැන දකින ගොඩාක් රටවල් මේ කාන්තාරවල පවා හරිතාගාර ගත්තා. උදාහරණයක් ගත්තොත් අපි ට්‍රැවල් කරනකොට දකිනවා ඔය ඩුබායි, සවුදි, ඊශ්‍රායල්, ඉතින් ඔය ඩොහා කටර් ඒවැ පිට රටවල් වලට එක්ස්පෝර්ට් කරන්න තරම් දැන් ඒගොල්ලෝ වවනවා. දැන් ඒ අර කාන්තාරනේ දැන් මෙච්චර ලංකාව ගැන කතා කරොත් ආයි දැන් මොකක් හරි එළියට විසික් කරත් පැලවෙන හොඳ රටක් නේ. ඔව් ඉතින් ඕන දෙයක් එළියට විසික් කරත් පැලවෙන රටේ අපි කම්මැලි වුණොත් අපි පරාදයි. ඉතින් ඒ හින්දා මේ වගේ විදිහට හරි වගා කරොත් ඕනේ කම්මැලියට මේක කරන්න පුළුවන් පොඩ්ඩක් මොලේ කල්පනා කරගෙන වැඩේ පිළිවෙලට කරනවා. ඉතින් ඒක තමයි අනාගතය ගැන බයක් තියෙනවා. ඒ හින්දා වගා කරන්න හරිතාගාරයක්ම අවශ්‍ය නෑ. ගෙදර පෝච්චියක හරි පොඩ පොඩ වගා කරන්න, දරුවෙක්ට හරි වගා කරන්න යොමු කරන්න. එහෙම නැත්තම් වතු විස නැති ආහාර ගන්න. ඔව්. ඉතින් ඒක තමන්ගේ පවුලටත් හොඳයි. එතකොට අර ෆාමසි ගානේ දුවලා බෙහෙත් වලට යන මුදල උනත් අඩු කරගන්න පුළුවන්. ඉතින් ඕන වෙලාවක අපේ ආයතනයට ආවොත් අපි නොමිලේ උපදෙස් දෙනවා. ඕන කෙනෙක්ට උදව් කරනවා. නොමිලේ ඇට පවා දෙනවා කෙනෙක්ට වගා කරගන්න..